Hello guys, ඉතින් welcome to Double A Technology YouTube channel. ඉතින් අපි ඔයාලට ගෙනල්ලා තියෙනවා රුපියල් 1,80,000 ඉඳලා Ryzen 5 5600G, Ryzen 5 5600X processor එකේ ඒ වගේම i5 12th generation කියන PCs ටික රුපියල් 1,80,000 ඉඳලා ගන්න පුළුවන්. ඒ කියන්නේ රුපියල් 1,80,000 ඉඳලා 1,18,000 එතකොට 1,21,000 ඔන්න ඔය අතර බජට් එකේදී ඔයාලට හොඳ බිල්ඩ් එකක් කරගන්න පුළුවන් අපි. PC build එකක් විතර සම්පූර්ණයෙන් සියලුම දේ brand new මෙන්න මේ පේන කේසින් එක තමයි හැම build එකකටම ඇඩ් වෙන්නේ. ඉතින් ඔයගලන්ට මේව පෙන්නුවාට හරියට ඔයගලන්ට පැහැදිලි මදි. ඉතින් අපි මේ set second එකට අපි කතා කරගමු i5 12 එක. ඒ වගේම Ryzen 5 5600G එක 5600X processor එක අපි මෙතනින් අපි තියලා අපි කතා කරගමු මොනවද ඔයාලට 1,80,000 ඉඳන් උඩට ගන්න පුළුවන් අපෙන් කියන. ඉතින් එහෙනම් අපි එකෙන් එකට කතා කරගමු. හරි guys, එහෙනම් අපි ඉස්සෙල්ලා පටන් ගමු Ryzen 5 5600G build එකේ components ටික ඔයාලට මොනවද හම්බ වෙන්නේ. මේ components ටික තමයි ඔයාලට රුපියල් 1,80,000ට හම්බ වෙන්නේ. 1,80,000යි. එතකොට අපි බලමු මොනවද අපි use කරලා තියෙන්නේ කියලා. ඉතින් ඉස්සෙල්ලා processor Ryzen 5 5600G මේකේ cores 6ක් වගේම threads 12ක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් 4.4 දක්වා max boost speed එකක් තියෙනවා. ඉතින් මේක තමයි ඔයාලට tray processor එකක් එන්නේ. මේ විදිහට තමයි ඔයාලගේ processor එක මේ budget එකට එන්නේ Ryzen 5 5600G processor එක ගැන පොඩ්ඩක් ඔයාලට කිව්වොත් එහෙම සාමාන්‍යයෙන් VG එකකට පස්සේ upgrade වෙනවා කියලා හිතාගෙන ඉන්න කට්ටිය customers ලා ගොඩක් ඉන්නවා. ඒ වගේම එයාලට වැඩ ටික කරගන්න තුමනයි. ඉතින් ඒක නිසා Intel එකකට යනවට වැඩිය i5 12 i5 11 නම් දැන් ගොඩක් දුරට තියෙන use build i5 12 එක කරනවට වැඩිය Ryzen 5 එකේ 5600G මෙන්න මේ build එකට යන එක ගොඩක් එයාට වටිනවා. මොකද ඕන දෙයක් මේක කරගන්න පුළුවන්. ගේමින් වුණත් කරගන්න පුළුවන්. Far Cry 6 එක, Forza Horizon 4 5 වගේ ගේම්ස් එකක් මේකේ on board ඔයාලට play කරගන්න හැකියාව තියෙනවා. ඉතින් එච්චරටම powerful processor එකක් තමයි Ryzen 5 5600G කියලා කියන්නේ. Call of Duty මගේ මේ PCs මිලදී ගත්තු කට්ටිය දැනට release වෙච්ච release වුණ Call of Duty Vanguard වගේ games එකක් play කරනවා. කිසිම ගැටලුවක් නැතුව lag එකක් මොන මොකක්වත් නැහැ. හොඳටම play කරනවා. ඉතින් එච්චරටම මේ processor එක මේ දේවල් වලට ප්‍රමාණවත් editing වලට bestම තමයි. editing පැත්ත කතා කරන්න දෙයක් නැහැ. හොඳටම කරගන්න පුළුවන්. ඉතින් අපි ඒකට use කරන motherboard එක තමයි A520. A520 motherboard එක තමයි අපි use කරන. මේක RAM port දෙකක් එනවා. ඉතින් RAM port දෙකක් එනවා. ඒ වගේම NVMe slot එකක් එනවා. MSI A520 තමයි අපි use කරන්නේ 1,80,000කට. ඉතින් ඕගොල්ලන්ට හිතනවා නම් තව පොඩ්ඩක් මේක upgrade කරගන්න ඕනේ කියලා හිතනවා නම් මම මේ build එකට තව Ryzen 7 එකේ 5800X එකක් වගේ තව ඉදිරියට processor එකක් අම්මතුව කියලා මේක upgrade කරනවා කියලා හිතා ගන්නවා නම් ඉතින් මෙන්න මේ board එකට යන්න පුළුවන්. මේ board එක Asus Prime B450M A2 කියන motherboard එක double I තියෙන්නේ. ඉතින් මේක තමයි ඔයාලට යන්න පුළුවන්. ඒක board එක Wi-Fi facility එක නැහැ. නමුත් RAM port 4ක් එනවා. board එකක් ටිකක් ලොකුයි. RAM port 4ක් එනවා. එතකොට මේ board එක නැතුව මේ board එක දාලා ගන්න කැමති නම් එතකොට අපි ඒවකට discount එකක් එම දාලා මේ board එක add කරගමු. ඉතින් මම කිව්වේ upgrade වෙන කෙනෙකුට මේ board එක හොඳයි. එතකොට A520 board එක තමයි motherboard එක විදියට මේ 1,80,000ට include වෙන්නේ. ඉතින් RAM එක තමයි 16GB RAM එකක් දෙනවා. ගොඩාක් දුරට මේ price එකට දැන්ට shops වල යන්නේ ඇවිල්ලා 8GB 512GB 256GB NVMe තමයි. නමුත් අපි 16GB PNY brand එකේ XLR8 එකෙන් තමයි අපි දෙන්නේ. ඉතින් ඒ වගේම PNY brand එකේ 500GB NVMe එකක් තමයි ඔයගලන්ට add වෙන්නේ Gen 3 X4 එකෙන්. ඉතින් ඒ වගේම 650 power supply එකක් use කරලා දෙනවා. 650ම දාලා දෙන්න හේතුව 550 450 අනම් වලන් නැතුව 650ම දාලා දෙන්න හේතුව ගන්න කෙනා අනිවාර්යෙන් VGA card එකක් ගන්නවා. ගන්න නැතුව වෙන්නේ නැහැ. මොකද එයා අමාරු වැටෙනවා. 450 550 වගේ එකක් දාලා දුන්නොත් එහෙනම් මොකද ටිකක් හොඳ VGA එකකට යන්න බැරි වෙන කතාව තියෙන නිසා. ඉතින් මේක තමයි casing එක. Truex එකේ wind black casing එක තමයි එන්නේ. මේ විදිය fan 3ක් එනවා. ඒ වගේම පිටිපස්සට fan එකක් දෙනවා. fan 4ක් එක තමයි 1,80,000ට Ryzen 5 5600G full set එක අපි දෙන්න. අපි එන ඊගාව build එක බලමු. right අපි දැන් කතා කරගන්න යන්නේ Ryzen 5 එකේ 5600X processor එක use කරපු build එක ගැන. ඉතින් ඔයගොල්ලෝ බලනවා අරකට A520 අයි මේකට B450 දාලා දෙන්නේ කියලා. ඒකට හේතුවක් තියෙනවා.
ඉතින් X processor එක ඔයාලා දන්නවා X කියලා කියන්නේ ගොඩාක් දුරට performance එක පොඩ්ඩක් වැඩි processors Ryzen series වල Ryzen එකේ X3D ඔන්නෝම තමයි හොඳ processors වල ඒ කියන්නේ හොඳ performance processors වල පටන් ගන්න. ඉතින් මේකත් ඇවිල්ලා X model එකේ processor එකක්. ඉතින් මේක ඇවිල්ලා මේකෙත් ඇවිල්ලා core 6ක් වගේම threads 12ක් බලා ගන්න පුළුවන්. 4.6 දක්වා max boot speed එකක් තියෙනවා. මේකේ on board graphics එක include වෙන්නේ නැහැ. අන්න ඒකයි case එක. on board graphics එක include වෙන්නේ නැහැ. මේ build එක අපි ගොඩාක් දුරට අපි කියන්නේ VJ එකක් තියෙන customer සාමාන්‍යයෙන් ගොඩක් කට්ටිය ඉන්නවා VJ එකක් අතේ තියාගෙන ඉන්නවා build එකක් කරන්න බලාපොරොත්තු. ඉතින් ඒ වගේ customer කෙනෙක්ට තමයි අපි මේ වීඩියෝ එකෙන් මේ build දෙක ඒ කියන්නේ දෙවෙනි build එක විදිහට 600 X processor එක දාලා අපි ගෙනාවේ. ඉතින් ඕන VJ එකක් ඇඩ් කරලා දෙන්නත් පුළුවන් 560 වගේ RTX 560 වගේ නැත්නම් use card එකක් 2070 වගේ එකක් ඔයගලන්ට ඇඩ් කරලා ගන්න හැකියාවක් තියෙනවා. නමුත් අපි වැළුවේ ඇවිල්ලා ගොඩාක් දුරට VJ එකක් අතේ තියාගෙන ඉන්න කෙනෙක් PC එකක් බලන කෙනෙක් brand new එකක් බලන කෙනෙක් තමයි මේ build එක අපි ගෙනල්ලා දෙන්නේ. ඉතින් මේක තමයි වෙන processor එක 600X processor එක Ryzen 5 එකේ. ඉතින් ඒකට අපි use කරලා තියෙන B450 use කරලා තියන්නේ පොඩ්ඩක් මේ performance එකෙන් වැඩි නිසා processor එක. ඉතින් A520 දාන්න තු B450 දාන්න බැලුවා. ඉතින් මේක රුපියල් 1,28,000ක් වෙන්නේ මේ board එක ඔක්කොම ටික දාලා. ඉතින් RAM port 4ක් එනවා. NVMe slot එකක් එනවා. ඉතින් හොඳ board එකක් මේක 3 years warranty එකක් එන්නේ Asus Prime එකේ. ඉතින් RAM එක විදියට එන්නේ 16GB XLR8 gaming RAM එකයි. PNY brand එකේ 500GB NVMe එක. මේ ටික තමයි ඔයාලට 1,28,000ක් වෙනවා මේ set එක. best price එක දාලා තියෙන්නේ ඔයගලන්ට. ඉතින් casing එක මේක wind white ගන්නත් පුළුවන් black ගන්නත් පුළුවන් stock තියෙනවා. දැනට දෙන්නේ wind එකේ black casing එක RGB fan 4ක් එක්ක තමයි දෙන්නේ. මේ fan ටික තමයි add වෙන්නේ. එහෙනම් අපි i5 12 gen build එක ගැන කතා කරගමු. right guys ඔන්න i5 12 gen Intel lovers ලට ගෙනල්ලා තියෙන්නේ. කලින් ගෙනාව build එකම Ryzen මෙන්න Intel එක i5 12400 1,18,000 වෙන්නේ. PC එක. ඉතින් i5 12400 processor එකක් අපි use කරලා තියෙනවා. F model එක නෙමෙයි 12400 එක. මේක on board graphics ඔක්කොම support කරනවා මේකට. ඉතින් gaming editing ඕන දෙයකට support. gaming editing ඕන දෙයකට Intel සුපිරිම තමයි. එහෙනම් ඉතින් RAM එක කලින් කිව්වා ඔන්න XLR8 එකේ 16GB PNY brand එක RAM එක 16GB single stick එක 500GB NVMe එක PNY brand එක Gen 3X එකෙන් තමයි use කරලා තියෙන්නේ. ඉතින් MSI එකෙන් තමයි use කරලා තියෙන්නේ මවපූර්ව motherboard එක. H610 ME DDR4 motherboard එක තමයි අපි මේ build එකට use කරන්නේ. ඉතින් 650 power supply එකක් use කරලා තියෙනවා. අනිවාර්යෙන් Intel build එකක් කරන කෙනෙක් අනිවාර්යෙන්ම කරන දෙයක් තමයි VJ එකක් upgrade කරන එක. Ryzen නම් ඉතින් G model එකේ නම් ඉතින් ඒකෙම games දාගෙන කට්ටිය ඉන්නවා. X එකේ කොහොමද VJ එකක් දාන්න ඕනේ. on board නැති නිසා i5 12 එකේ on board තිබ්බත් VJ එකක් අනිවාර්යෙන් දාන්න ඕනේ gaming වල. ඉතින් ඒක නිසා තමයි අපි 650 power supply එකක් අපි use කරන්නේ. ඉතින් කලින් කිව්වම මේ තියෙන අපේ casing එක. ඉතින් wind black casing එක තමයි එන්නේ. white ගන්නත් පුළුවන්. ඕන්න casing මේ හැම build එකකටම casing මාරු කරලා ගන්න පුළුවන්. price එක මාළුකු ගාණක් වැඩි වෙන්නේ නැහැ. 2000 3000 වෙනසක් වෙයි. Ride Max දාලා ගන්න පුළුවන්. Zoe brand එකෙන් දාලා ගන්න පුළුවන්. කැමති එකක් දාලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් දැනට මේ build එකට මේ builds ටිකටම එන්නේ wind black casing එක. ඉතින් RGB fan 4ක් included. එහෙනම් අපි ගිහින් එන්න ඕඩ එකක් තියෙනවා නම් දැම්ම දාගන්න. මොකද limited stock තියෙන්නේ. limitedම stock තියෙන අපි ගොඩක් stock ගෙන්න ගන්න නැහැ. limited stock තියෙන්නේ. island wide cash on delivery කරලා ගන්න පුළුවන්. courier කරලා ගෙන්න ගන්න පුළුවන්. එන්න අපහසුතාවයක් තියෙනවා නම් අපේ කෙරේ විශ්වාසය වැඩි නම් ඔයාලට පුළුවන් bank transfer එකක් දාලා මේක ඕගොල්ලන්ට දෙකටම ගෙන්න ගන්න. නැත්නම් ඔයගොල්ලන්ගේ ප්‍රධාන towns වලට අපි cash on delivery කරනවා. island wide shop එකට ඇවිල්ලා කරනවා ගොඩක් කැමති. එහෙනම් අපි ගිහින් එන්නම්. දැන් අපි subscribe කරලා bell icon එක click කරලා support එකක් දෙන්න. මේ වගේ අඩුවට තව bill ඕන නම් අනිවාර්යයෙන්ම අපිට support එක දෙන්න. අපි ගිහින් එන්නම්. ජයෙන් ජයම වේවා.